SL Amazon TV වෙතින් කරන තවත් අලුත්ම වීඩියෝ එකකට ආව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාගේ PC එකට, ඔයාගේ laptop එකට, ඔයාගේ phone එකට YouTube එකේ වීඩියෝ download කරගන්න කියලා. හරි අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයාගේ YouTube එක on කරගන්න. phone එකේ නම් phone එකේ YouTube app එක තියෙනවා. ඒකට ගිහින් open කරගන්න. ඔන්න මම දැන් මගේ laptop එකේ YouTube එක on කරගෙන තියෙන්නේ. අපි දැන් පොඩි වීඩියෝ එකක් play කරලා බලමු. අපි මේ වීඩියෝ එක ගමු. දැන් අපිට මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න මෙතන තියෙනවා මේ share කියලා තියෙනවා. ඒක ක්ලික් කරලා මෙතන තියෙනවා ඒකේ URL එක. URL එක කියන link එක තියෙනවා. ඒකේ link එක copy කරගන්න ඕනේ. link එක copy කරගන්නවා. ඊට පස්සේ අපි new tab එකට එනවා. phone එකේ නම් ඔයාලා Google Chrome එකට ගිහිල්ලා search කරන්න bit downloader කියලා. bit downloader කියලා search කරන්න. මම දැන් search කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා එයාලගේ official website එක මෙතන වැටලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන අර link එක paste කරගන්න එක. ඊට පස්සේ download දෙන්න. ඔයාලට පේනවා සමහර ලාවට වෙන site open වෙනවා මේකේ. ඔයාලට පේනවා අපි තෝරගත්තු වීඩියෝ එක මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් කැමති quality එකකින් download කරගන්න පුළුවන්. තව තියෙනවා මෙතන සද්ද නැතුව, ඒ කියන්නේ sound නැතුව download කරගන්න පුළුවන්. MB එකක් වගේ තමයි මේකට යන්නේ. ඔයාලා download දෙන්න. download දුන්නාට පස්සේ වෙන site open වෙනවා. ඒවා close කරන්න. මෙන්න මේ වගේ site එකක් open වුණත් ඔයාලට වීඩියෝ එක download කරගන්න පුළුවන්. වෙන site open වුණත් ඒ close කරලා ආයෙම download දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මේ dot 3. ඒ dot 3 එකපාරක් click කරන්න. click කරලා මේ download කියන එකක් තියෙනවා. ඒ download කියන එක තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති වීඩියෝ එක download වෙනවා. හරි යාළුවනේ අපේ වීඩියෝ එක download වුණා. downloads වල ඇති. ඔයාලට පේනවා වීඩියෝ එක download වෙලා තියෙනවා. ඒ වගේ අරගෙන ඔයාලටත් ඔයාලගේ PC එකට, phone එකට මේ වගේ YouTube වීඩියෝ download කරගන්න පුළුවන්. අදට එහෙනම් මේ වීඩියෝ එක ඉවරයි. මේ වගේ වීඩියෝ දිනපතා නැරඹීම සඳහා bell icon එකත් click කරගෙන යන්න. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න එපා.